සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ වගේ ටෙක්ස්ට් එකක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න. subscribe කරලා එහා පැත්තෙන් එන notification bell එකත් all icon එක දාගෙන තියාගන්න. හරි අපි intro එකෙන් ඇවිල්ලා බලමු මේ වගේ ටෙක්ස්ට් එකක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා Gimp Softwear එක භාවිත කරලා. ඔයාලා නැවත සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මගේ channel එක බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ එඩිටිං වීඩියෝ සහ YouTube සම්බන්ධ දේවල් හරියට මෙන්න මේ වගේ. ඉතින් ඔයාලා Gimp Softwear එක download කරගෙන තියන්න මම Gimp Softwear එකෙන් ගොඩාක් tutorials අරන් ආවිලා තියෙනවා. ඉතින් ඔකට ඒවා බලන්න මම පාඩ description එකේ වල links දාලා ඇති. ඔයාලට පුළුවන් ඒක බලා ගන්න මගේ channel එකට ගිහිල්ලා හරි. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියන්න. ඉතින් මම Adobe Illustrator software එකේ වැඩ පටන් ගත්තා. ඒකේ වීඩියෝ එකක් මම අනිද්දාට දානවා. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. හරි යමු අපි මේ වගේ ටෙක්ස්ට් එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් ඔයාලගේ Gimp software එක open කරගෙන ඔයාලා මේ file කියන එකට ගිහලා new කියන එක දෙන්න. new කියන එක දීලා ඔයාලා මෙන්න මෙතනදී thumbnail එකේ resolution එක දෙන්න ඕනේ 1380 720යි කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන okay කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතනදී මෙතන මේ වගේ එකක් තමයි අපි හදාන්න යන්නේ. ඒක ඔයාලට මෙතන black දෙන්න පුළුවන්. මෙතන color එක select කරද්දී මම කියන color එක ඔයාලා select කරන්න මෙතන 19 22යි 1.9 කියන එක දීලා ඔයාලා edit කියන එක ගිහලා මෙතන fill with bg කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලා මේක මෙන්න විදිහට color වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන් ගන්න ඕනේ මෙන්න මෙතන text tool එක අරගෙන ඔයාලට පුළුවන් මේකේ color එක white දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන මම පාලි description එකේ front එකක link එකක් දාලා ඉතින් ඔයාලට පුළුවන් ඒක download කරගන්න. ඒ front එක දීලා මම මෙන්න විදිහට type කරගන්නවා. මෙන්න මේ විදිහට type කරගෙන ඉතින් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මම පෙන්නනවා front එක මෙන්න මෙතන තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ font එක download කරගන්න මේක ගොඩක්ම ලස්සන font එකක්. ඉතින් මේකේ link එක බලලා description එකේ තියෙනවා. මම මෙන්න මේ විදිහට තෝරගෙන මෙන්න මේකේ මෙන්න මෙතන color එකේ ඔයාලා දීලා තියෙනවා නම් සුදු දෙන්න. සුදු දීලා ඔයාලට දැන් ගන්න දෙන්නේ මෙන්න මෙතන size එක ටිකක් මෙන්න මේ විදිහට වැඩි කරගන්න ඕනේ. වැඩි කරන ඔයාලා මේ move tool එක භාවිත කරලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් මැදට ගන්න මෙන්න මේ text එක විතරයි ඔයාලා මැදට ගන්න ඕනේ. මේ page එක ගන්න එපා. text එක මෙන්න මේ විදිහට මැදට ගන්න. මැදට අරගෙන ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේකේ opacity එක මෙන්න මෙතනින් 8ට වගේ 8 සාමාන්‍ය 9ට වගේ දෙන්න. මෙන්න මේ විදිහට opacity එක අඩු කරගන්න. අඩු කරගෙන ඔයාලා මෙන්න මෙතනින් new layer එකක් add කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලා new layer එකක් add කරන්න transparency දීලා. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී ඔයාලා color කියන එකකින් ඔයාලට කැමති color දෙකක් දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට වගේ. මෙන්න විදිහට color දෙකක් අපි මෙතනට add කරගන්න ඕනේ. ඉතින් ඔය කට්ටියදී මෙතනදී අපිට කැමති color එකක් add කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතනින් කැමති color එකක් add කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔය කට්ටියගේ කැමතිම ඔයාලා ආසම කැමති පාටක් මෙන්න මේ විදිහට එතන තියෙන දෙකටම add කරගන්න එක මෙන්න මේ විදිහට. ඉතින් මම එකට add කරගත්තා අනිකටත් add කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් එකට add කරගෙන මම okay කියන එක දෙනවා. okay කියන එකට දීලා ඔයාලට ගන්න තියෙන මේ මෙන්න මෙතන ellipse tool කියන එකට යන්න. ඒකට ගිහලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට රවුමක් ඇඳ ගන්න. රවුමක් ඇඳගෙන ඔයාලා මෙන්න මේ විදිහට ගානට ඇඳගෙන shift එකත් එක්ක ඔයාලා මෙන්න මේ විදිහට mouse එක ගෙනියන්න. එතකොට ලස්සනට රවුමක් ඇඳිලා එනවා. ඉතින් ඒක ඇඳලා ඉවරලා ඔයාලා මේ gradient tool එක ගන්න. gradient tool එක අරගෙන ඔයාලා මෙන්න මෙතනදී opacity එකේම අඩු ගන්න එපා. මොනවත් වෙනස් කරන්න එපා. ඔයාලා මෙන්න මෙතන gradient කියන එකේදී ඔයාලා මෙතන fg to bg කියන එක දෙන්න. ඒක තමයි ගැලපෙන්නේ. මෙතන shape කියන එකේ liner කියන එක දෙන්න. ඒකල ඔයාලා මෙන්න මේ විදිහට මම අඳින විදිහට ඇඳ ගන්න. මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මේ විදිහට ඇඳ ගන්න. මෙන්න විදිහට ඇඳගෙන ඔයාලා මෙන්න විදිහට කෙලින් ඇඳ ගන්න. මේ වගේ ඇඳගෙන ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒකල ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන select කියන එක ගිහලා මෙන්න none කියන එක දෙන්න. none කියන එක දීලා ඔයාලා මේ මෙතන ඔයාලා scale tool එක බලා ගන්න පුළුවන් මෙන්න මේ හරිය තියෙනවා. ඉතින් scale tool එක අරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ටිකක් scale එක අඩු කරගන්න. shift එකත් එක්ක ඔයාලා ඒක mouse එක ගෙනියලා මේක scale එක පොඩ අඩු කරගන්න. අඩු කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී මෙන්න මේ ඔයාලා ඒ එක ක්ලික් කරලා මෙතන alpha to selection කියන එකට යන්න. ගිහලා ඔයාලා මේ select copy කියන එකට යන්න. දීලා ඔයාලා මේ හැ වගේ icon එක ක්ලික් කරලා ඔයාලා මෙතන select ගිහලා none කියන එක දෙන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට text එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට text එක ඔයාලා add කරපු text එකට එක සැරයක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට new layer එකක් add කරගන්න. මම new layer එකක් add කරගෙන ඔයාලගේ brush tool එක ගත්තට පස්සේ ඔයාලගේ brush tool එකේ හැඩය වෙනස් කරගන්න ඕනේ. දැන් ඔය කළා ඔයාලා පළවෙනි මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් brush tool එකේ හැඩයක් මෙන්න මෙතන අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා ඒක select කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒකේ size එක ටිකක් වැඩි කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට size එක ටිකක් වැඩි කරගෙන ඔයාලට මෙන්න මේ smooth stroke කියන එකෙන් ඔයාලා මොනවත් එහෙම දෙන්න එපා.
එතනදී ඔයාලා මෙන්න මේ විදිහට ඇඳගත්ත පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට ඔයාලට ඇඳිලා එනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේක අන්ඩූ කරගන්නවා මෙන්න මේ විදිහට අන්ඩූ කරගෙන මගේ මේකේ සයිස් එක අඩු වැඩි කරගෙන මම මේකේ ගානටම හදා ගන්නවා මේ ටෙක්ස්ට් එකේ ගානටම හදා ගන්නවා. ටෙක්ස්ට් එකේ ගානට හදාගෙන දැන් මම මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකේ ගානට හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේක පොඩ්ඩක් මේ විදිහට ඇඳගෙන බලන්න ටෙක්ස්ට් එකේ ගානට ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනදී මේ බ්‍රෂ් ටූල් එකේ පාත් ටූල් එක අරගෙන මෙතන පාත් ටූල් එක පේන්නේ කියන්නේ පාත් ටූල් එක අරගෙන ඔයාලා මෙන්න මේ විදිහට ඇඳ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලගේ ටෙක්ස්ට් එකේ මෙන්න මේ විදිහට ඇඳ ගන්න. දැන් මම මෙන්න මේ විදිහට මොනවත් කරන්නේ නැතුව ඔයාලා කෙලින් තමයි ඇඳ ගන්න ඕනේ මේක. මෙන්න විදිහට කෙලින් ඇඳ ගන්න මෙන්න මේවා. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ එකේ ඇඳ ගන්නවා දැන් මෙන්න මේ විදිහට. ඇඳගෙන ඔයාලා ඉවරලා මෙන්න මෙතනදී ඔයාලට මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ කෑලි දෙකක් එනවා ඔයාලා මැදින් අල්ලවුවට පස්සේ මෙතනින් ඔයාලට මෙන්න මේ විදිහට ලස්සනට ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම මෙන්න මේ විදිහට ලස්සනට ඇඩ්ජස්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට ගානට ඇඩ්ජස්ට් කරගන්නවා. ඉතින් හැම එකම ඔයාලට පුළුවන් මේ මැදින් ක්ලික් කරලා පස්සේ කෑලි දෙකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනදී ගානට මෙන්න මේ විදිහට හදා ගන්න. ඉතින් මේකත් ඔයාලා ටක් ගාලා හදා ගන්න. ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය කට්ටිය දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටොක් පාත් කියලා එකක්. ඉතින් එතන ක්ලික් කරලා ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ස්ටොක් with the paint tool කියලා. ඉතින් ඔය කට්ටිය එන්න එතනට ටික් එකක් දීලා මෙතන paint brush කියන එක දීලා ඔයාලට පුළුවන්. මෙන්න මෙතන emulated brush dynamic කියන දීලා ඔයාලා මෙතන තිබ්බ okay කියන එක දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අපිට ගානට හැදිලා එනවා. ඉතින් දැන් මම කරන්නේ ඉතින් දැන් මම paint tool එක අරගෙන මෙන්න මේ විදිහට ඒ තිතත් මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ තමයි මේ ටෙක්ස්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ටෙක්ස්ට් එකක් නිර්මාණය කරගන්න පුළුවන් ලස්සනටම. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක කොහමද? හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් යාළුවොත් බලන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් ඔයාලට ගෙයින් එන්න.